මේ ලෙෆ්ට් දාන්න කිව්වා ඔබ. මේ පාර පෙන්වන්නේ. මේ පාරෙන් මේ පාරෙන් යන්න පෙන්වන්නේ මැප් එකේ. මේ පාර බ්ලොක් කරලා. ඉතින් බලමු. බ්ලොක් කරලා නම් නැතුව ඉතින් මැප් එකේ මොකක් හරි අවුලක් වෙන්න. මෙතන මේ පාලමක් හදනවා හදන්නේ වාහන වල එනවනේ. එතනින් යන්න පුළුවන්. මේ කාරුත් එන්නේ. Google Map එකෙන් පිස්සු කෙලිනවා ඔය වගේ වෙලාවල් වලට. දැන් බසුත් එනවා. දැන් අර Google Map එකේ බලාගෙන ගියොත් නිකන් වටයක් යන්න වෙන්නේ. මේ පාරවල් තියෙනවද නැද්ද කියලාවත් දන්නේ නෑ. එහා අලි ඉන්නේ මේ අලි අලි එනවට මේ අර ගෙවල් වගේත් හදලා තියෙන මේ මේ ගහ උඩින් මෙහි සෑහෙන අලි ඉන්නවා මඬාටුගම පැත්තෙන්. හැබැයි මේ මේ බ්ලොක් කියලා පෙන්නන්නේ මේ මැප් එකේ මේ පාර පෙන්නන්නෙත් නෑ අපි යන්නේ ඒ පාරේ. හොඳට තියෙනවා. කිසි අවුලක් නෑ. පාරවල් හදන්නෙත් නෑ. අර ඉතින් Google Map එක බලාගෙන ගියොත් ඒක තමයි ප්‍රශ්නේ. හදිස්සියකට කවුරු හරි Google Map එක බලාගෙන ගියොත් ඔය ඔන්න ඔන්න ඔය පැත්තෙන් යන්න වෙන්නේ. දැන් මේකද කොහෙද පෙන්නන්නේ පාලම හදනවා කියලා. මේක හින්දා තමයි අර වටයක් පෙන්නුවේ. මේ බලන්න. ඔතන යන්න පුළුවන් ලස්සනට. ඉතින් බස් එහෙමත් යන්නේ. මේ පාලමෙන් හින්දා තමයි අර වටයක් පෙන්නුවේ. දැන් පෙන්නන පේනවද? ලොකු පාලමක් හදලා තියෙනවා. ඔන්න ඉතින් මේකේ පෙන්නපු පාර මේ මෙතන පාරක් නෑනේ. අර මේ පාලමට එහා පැත්තේ පොඩි පාරක් යනවා. ඒකද කොහෙද පෙන්නලා තියෙන්නේ. ඒ පාර ඇවිල්ලත් මේ එන්න බෑ මෙතනට. නිකන් වටයක් යන්න වෙන්නේ. අර ඒක තමයි මේ Google Map බලාගෙන යන අවදානම තියෙන්නේ.